මීළඟට ගෞරවනීය ආරාධනාව හිපංකන්ද ශ්‍රී පාද මහා විහාරය ඇතුළු විහාර ගණයේ අධිපති හිපංකන්ද විද්‍යා සමාධි මහා පිරිවෙන් ඇතුළු පිරිවෙන් සමූහයේ අධ්‍යක්ෂ අමරපුර සිරි සද්ධම්ම වංශ මහා නිකායේ අනුනායක අවසරයි ශ්‍රී සද්ධා සෝම වංශාලංකාර ශාසන කීර්ති ශ්‍රී ලෝකත්ථචාරී සද්ධම්ම ජෝතිකා ධජ අවසරයි පූජ්‍යපාද හිපංකන්දේ සද්ධාසිරි අතිගෞරවනීය අනුනායක මාහිමිපාණන් වහන්සේ. සැරද සැදැහැසිරි නාහිමි සඳ හිපංකන්ද නම් මහරු සොඳුරු ගම් පියසේ ඉපිද ගුණ නැණ දෙකින් පිරිපුන් යතිවර ලෙසින් වැඩහිඳ සුවහසක් දනන් වෙත යහ මගම පෙන්වමින් ඔයා මිනිමුතු සමග සුසිරි ගුණ දම්ද බෙදමින් සිප් සතර ලැබ දෙමින් ලෝ සසුන් වැඩ වඩන පිරිපුන් දැනුම් උදෙසා පිරිවෙන්ද තනවමින් පුද බිම්ද සුරකමින් දිවි ගමන සරසමින් ගමද කල එළි කරමින් හිපංකඳු වෙහෙර සිට ලෝ සතට හිතවත්ව කුළුණු මෙත් සිත් ඇතිව උජුපටිපන්න වූ සඟ සොබන ගුණ දරන නිමක් නැති මහා මෙහෙවරින් සිසුපුතුන් තනවමින් රටට ලොවට එළිය සලසන නාහිමි සමුදු අගයමින් අගමැතිනි ලක්මවුන් පුද දෙමින් බැති කුසුම් නමදිම් සිරිකමල් අතිගෞරවනීය අනුනායක මාහිමිපාණන් වහන්සේට ජාතික පිරිවෙන් දින රාජ්‍ය මහෝත්සවයේදී උපහාර පුද දෙන වගයි. මීළඟට.